හරි අපි DB helper class එක හදමු. ඒක කරන්න කලින් මේ පොඩි වෙනස්කම් ටිකක් කරගන්න ඕනේ. මෙතන අපි මෙතන first name කියලා මේ විදිහට දැම්මා. අපි ඒක මෙන්න මේ විදිහට refactor කරගමු. rename මෙන්න මේ ඉස්සරහට මෙහෙම දාන්න. හරි underscore එක. හරි. ඊට පස්සේ last name එකටත් ඒ විදිහට දාන්න. මොකද නැත්තම් මේක පොඩ්ඩක් අඳුර ගන්න අමාරුයි. last name එක මුලටත් refactor කරලා ඊට පස්සේ date of birth එකටත් හරි ඊට පස්සේ මෙතන මේ ටික හරි ඊට පස්සේ අපි construct එක හරි ඊට පස්සේ this dot date එක හරි first name last name date of birth හරි ඊට පස්සේ මෙතන මේ විදිහටම දෙමු first name last name හරි date of birth ඊට පස්සේ මේ ටික මේ විදිහමයි හරි මේ ටික අර ටිකම එන්න ඕනේ ඊට පස්සේ dynamic map එක හරි මෙතන first name හරි මෙතන එන්න ඕනේ අපේ first name හරි last name date of birth first name last name date of birth underscore එක තියෙනවා ඊට පස්සේ return map void set use id int id this dot id equals id හරි මේ විදිහට තමයි එහෙනම් person class එක තියෙන්නේ හරි දැන් අපි ඊළඟට යමු අපේ db helper class එක හදා ගන්න හරි db helper class එක මෙතන තියෙනවා හරි මුලින්ම අපි එකට import කරගන්න ඕනේ දේවල් ටිකක් තියෙනවා import dart asynchronous හරි ඊට පස්සේ import dart වල input output එක මේක මම දෙන්නම් as io හරි ඊට පස්සේ import package flutter අපේ මේකේ නම flutter හරි ඊට පස්සේ එතනින් ගිහිල්ලා යන්න ඕනේ database වලට හරි එතනින් යන්න ඕනේ model වලට මම මේ හදන්නේ අපේ person class එක තියෙන user file එක මේකට add කරගන්න ඊට පස්සේ user.dart හරි ඊට පස්සේ path එක import package path.dart හරි ඊට පස්සේ අපිට path provide එක ඕන වෙනවා import package path provider හරි path provider.dart හරි ඊට පස්සේ අපිට database එක විදියට අපිට SQLite එක අවශ්‍ය වෙනවා ඒතකොට ඒක මේ විදියට package SQLite හරි ඊට පස්සේ SQLite dart හරි දැන් අපේ packages ටික අපි import කරගෙන ඉවරයි හරි එහෙමනම් දැන් තියෙන අපේ class එකට යන්න හරි class database helper හරි මුලින්ම අපි database helper එකේ variable එක හදාගමු static final database helper instance කියලා ගන්න new database helper හරි new database helper dot internal හරි ඊට පස්සේ මම කියලා දෙන්න දැන් මේක කොහොමද මේ async වෙන්නේ මොකද්ද ඊට පස්සේ දැන් ඉස්සරහට එනවා මේකේ future කියලා එකක් ඒ වගේම stream කියලා එකක් මම කියලා දෙන්නම් ඒවෙන් මොනවද වෙන්නේ කියන එක හරි ඊට පස්සේ මෙතන තියෙනවා අපේ internal එක දැම්මා හරි ඊට පස්සේ factory database helper හරි දැන්ට මේ ටික ලියා ගන්න මේ විදිහට මම ඊට පස්සේ කියලා දෙන්නම් ඒවෙන් මොනවද වෙන්නේ කියන එක හරි database helper instance හරි මෙතන instance
හරි. ඊට පස්සේ static ඒ නම් කොහොමද database එකේ නම වෙනස් වෙන්නේ නැහැ database. එතකොට අපි දෙමු db. හරි. ඊට පස්සේ මෙතන future කියලා එකක් ඊට පස්සේ අපි ගන්නවා. මම කියලා දෙන්න මොකද්ද මේ future කියන්නේ කියන එක. ඊට කලින් මෙන්න මේ විදිහට මේක ලියා ගන්න future මෙතන database get db async. හරි. so if අපේ database එක නැත්තම් ඒ කියන්නේ database එක create වෙලා නැත්තම් මම කොහොමද මේ database එක දෙන්න on create එකේ එතකොට database එකක් නැත්තම් return db. හරි. so db await. හරි. මෙතන ඊට පස්සේ database එක initialize කරන method එකක් pass කරන්න ඕනේ. ඒක pass කරන්න කලින් අපි ඒක හදාගෙන ඉන්න ඕනේ. initialize database. හරි. මම ඒක දැන් හදලා නැති හින්දා දැනට ඒක මෙහෙම රෙඩ් වෙලා තියෙනවා. හරි. දැන් ටෝ කොහොම තියාගන්න. හරි. ඊට පස්සේ return කරන්න පුළුවන් අපිට db එක. හරි. ඊට පස්සේ දැන් මෙතන future එකෙන් මොකද්ද වෙන්නේ කියන එක. හරි. මම asynchronous programming කියන්නේත් මොකක්ද කියලා පොඩි විස්තරයක් දීලා තියෙනවා. ඒ වගේම asynchronous library එක මේ වෙන්නේ මොකක්ද කියලා. හරි. future එකෙන් වෙන්නේ ඒ කියන්නේ අර දැන්ට නැහැ. ඒ කියන්නේ future එකේදී ඒ data ටික complete කරනවා. ඒ වගේ අදහස. ඒ කියන්නේ දැන් IO interaction user එක IO interaction එකක් වෙලා database එකට යද්දී ඒක දැන්ට වෙන්නේ නැහැ. ඒක future එකේ වෙන්නේ. ඒක handle කරන්නේ මෙන්න මේ future කියන එකෙන්. හරි. මම ඉස්සරහටත් මේ විදිහට එක එක libraries වෙන්නේ මොනවද කියන එක මෙතනට දාලා ඔයාලට පෙන්නන්න. හරි. ඊට පස්සේ පුළුවන් මෙතන දැන් අපි initialize library එක තමයි දැන් හදන්න යන්නේ. ඊට කලින් මෙතන මේ අපි internal කියලා දාගෙන තිබ්බ එක මේ විදිහට දාගමු. database helper dot internal. හරි. ඊට පස්සේ මෙතන initialize database එක. අපි ඒක දැන් initialize කරලා ඉමු. හරි. on create method එක initialize කරන්න ඕනේ. async. හරි. හරි. දැන් මෙතන database එක initialize කරද්දී අපිට get application documents directory කියන function එක use කරන්න වෙනවා. ඒකෙන් වෙන්නේ ඒ කියන්නේ දැන් user generated data දැන් මම කලින් කිව්වා future එකෙන් වෙනවා අපි දැන් data user ගෙන් interaction එකකින් මොකක් හරි IO interaction එකකින් අපි data enter කරනවා. ඒතර ඒ කරන data enter කරනවා අපි database එකට. දැන් MongoDB එකෙත් මම කියලා දුන්නා documents කියලා දෙයක් තියෙනවා. දැන් මේකෙත් අර ඒ වගේ තමයි. මේකෙත් ඒ විදිහට මතක තියාගන්න documents වලට යන path එක තමයි අපි දැන් මේ දෙන්න යන්නේ. හරි. එතකොට io.directory ඒ කියන්නේ මෙතන දෙන්න කොහොමද තියෙන directory document directory await. හරි. get application documents directory කියන function එක අපි මෙතන use කරනවා. මම ඒකෙන් දැන් කියලා දුන්නා ඒකෙන් මොකද්ද වෙන්නේ කියලා. අපිට ඊට පස්සේ පුළුවන් ඒකට යන path එක මේ විදිහට join documents directory dot path. හරි. ඊට පස්සේ අපි මේ විදිහට db එකක් දෙමු. main dot db. හරි. ඊට පස්සේ මේක database එකට නම ඊට පස්සේ variable එක හදා ගන්න ඕනේ ඒ database එක open කරන්න. ඊට පස්සේ open database අපිට පුළුවන් මේ path එක මෙතන path එක දෙන්න. දැන් මෙතන ගත්ත path එක තමයි මෙතන use වෙන්නේ. හරි. ඊට පස්සේ ඔයාලා දන්නවා අපි සාමාන්‍ය version එක දෙනවා මෙහෙම. හරි. ඊට පස්සේ on create අපි මෙතන on create එක මේ විදිහට දෙමු. හරි.
මේ මෙතඩ් එකත් අපි වෙනම void method එකක් විදිහට on create කරන්න ඕනේ database එකයි version එකයි parameters විදිහට pass කරලා. හරි. ඒකත් මම පස්සේ කරන්නම්. දැන්ට මේක මේ විදිහට තියාගන්න. ඊට පස්සේ අපි දැන් හදාගත් මේක database එක return කරන්න ඕනේ මේ විදිහට. හරි. එහෙමනම් දැන් අපි database helper class එකේ මුල් ටික ඒ කියන්නේ තව ගොඩක් තියෙනවා කරන්න. future එකෙන් අපි ඒක හදාගත්තා database එක ඇතුළේ initialize කරන එක ඊට පස්සේ initialize database එක වෙනම අපි method එකක් විදිහට මෙතන හදාගත්තා. හරි දැන් ඊළඟට අපිට තියෙනවා on create method එක හදාගන්න ඊට පස්සේ users ලව save කරන එක හදන්න. ඒ වගේම users ලව අනිත් හැම එකක්ම ඒ කියන්නේ users ලට අදාළ විදිහට තියෙන user list එකක් කරන එක delete කරන එක ඒ ඔක්කොම ඊළඟට කරමු. හරි එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් ආයෙත් හම්බ වෙමු.